සෙල්සියස් අංශක 25 දී ඝන ඩෙසිමීටරයට මවුල 0.2ක සාන්ද්‍රණයකින් යුත් බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් සිල්වර් ක්ලෝරයිඩ් වලින් සංතෘප්ත කරනු ලැබේ. ලැබෙන ද්‍රාවණයේ සිල්වර් ධනායන සාන්ද්‍රණය ගණනය කරන්න. එතකොට බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුල සිල්වර් ක්ලෝරයිඩ් දිය කරලා තියෙනවා. ඒතර බේරියම් ක්ලෝරයිඩ් ජලයේ දිය වෙනවා, සිල්වර් ක්ලෝරයිඩ් ජලයේ දිය වෙනවා. ජලයේ හොඳින් දිය වෙන්නේ බේරියම් ක්ලෝරයිඩ්. ඒ නිසා අපි බේරියම් ක්ලෝරයිඩ් ජලයේ දීමට අදාළ ප්‍රතික්‍රියාව ඉස්සෙල්ලාම ලියනවා. ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියා ඉස්සෙල්ලා ලියනවා, ප්‍රතිවර්තය ප්‍රතික්‍රියා පසුව ලියනවා. එතකොට බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයටත් බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුල දිය කරන සිල්වර් ක්ලෝරයිඩ් වලටත් පොදු අයනයක් තියෙනවා. ඒ පොදු අයනය තමයි ක්ලෝරයිඩ් අයනය. එනිසා අපි ගණනය කරනවා බේරියම් ක්ලෝරයිඩ් වලින් ලැබෙන ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය. ඒතර බේරියම් ක්ලෝරයිඩ් මවුල එකකින් ක්ලෝරයිඩ් අයන මවුල දෙකක් ලැබෙනවා. ඒතර බේරියම් ක්ලෝරයිඩ් වල සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.2 නම් ක්ලෝරයිඩ් අයන වල සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.2 ගුණ කිරීම 2 වෙන්න ඕනේ. කියන්නේ ඝන ඩෙසිමීටරයට මවුල 0.4යි. දැන් අපිට පුළුවන් සිල්වර් ක්ලෝරයිඩ් ජලයේ දීමට අදාළ ප්‍රතික්‍රියාව සලකා බලන්න. ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තයයි හැදෙන්නේ ජලීය සිල්වර් ධනායන සහ ජලීය ක්ලෝරයිඩ් අයන. එතකොට ආරම්භයේදී ද්‍රාවණය තුල ක්ලෝරයිඩ් අයන තියෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 0.4ක්. අපි හිතමු සිල්වර් ක්ලෝරයිඩ් වල දියවීම නැත්නම් ද්‍රාව්‍යතාව ඝන ඩෙසිමීටරයට මවුල y කියලා. එතකොට මවුල y ප්‍රමාණයක් සිල්වර් ක්ලෝරයිඩ් දිය වුණොත් සිල්වර් ධනායන හැදෙන්න ඕනේ මවුල y ප්‍රමාණයක්. එතකොට මවුල y ප්‍රමාණයක් දිය වුණේ ඝන ඩෙසිමීටරයක් තුල. එතකොට සිල්වර් ධනායන මවුල y ප්‍රමාණයක් හැදෙන්නේ ඝන ඩෙසිමීටරයක් තුල. ඒතර මේ විදිහටම ක්ලෝරයිඩ් අයනත් ඝන ඩෙසිමීටරයක් තුල මවුල y ප්‍රමාණයක් හැදෙන්න ඕනේ. එතකොට දැන් අපිට ගණනය කරන්න පුළුවන් සමතුලිත විට පවතින අයන සාන්ද්‍රණ සිල්වර් ධනායන ආරම්භයේ තිබුණේ නැහැ. ඝන ඩෙසිමීටරයට මවුල y ප්‍රමාණයක් හැදුනා. එහෙනම් සමතුලිතව තියෙන්න ඕනේ ඝන ඩෙසිමීටරයට මවුල y ප්‍රමාණයක්. ක්ලෝරයිඩ් අයන ආරම්භයේදී ඝන ඩෙසිමීටරයට මවුල 0.4ක් තිබුණා. ඝන ඩෙසිමීටරයට මවුල y ප්‍රමාණයක් හැදුනා. එහෙනම් සමතුලිතව තියෙන්න ඕනේ ඝන ඩෙසිමීටරයට මවුල 0.4 එකතු කිරීම y ප්‍රමාණයක්. ඔය විදිහට අපිට රයිස් ටේබල් එක සම්පූර්ණ කරන්න පුළුවන්. ඒතර අපි කලින් කොටසේ සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිත ප්‍රකාශනය ලියලා තිනවා. දැන් මේ ප්‍රකාශනයට අගයන් ආදේශ කරන්න පුළුවන්. සෙල්සියස් අංශක 25 දී සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය 1.8 ගුණ කිරීම 10^10යි ඒකකයේ මවුල වර්ගය ඩෙසිමීටර් ඍණ 6. ගණනය කරන්න ඕනේ සිල්වර් ධනායන සාන්ද්‍රණය. එතකොට ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.4 එකතු කිරීම y. එතකොට අපි දන්නවා සිල්වර් ක්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රාව්‍ය නිසා සිල්වර් ක්ලෝරයිඩ් දියවීමෙන් ලැබෙන ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය බේරියම් ක්ලෝරයිඩ් වලින් ලැබෙන ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණයට සාපේක්ෂව සැලකීමේදී නොගිනී හැකියි. අපි ලියන්න පුළුවන් සිල්වර් ක්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රාව්‍ය නිසා බිංදුව 0.4 එකතු කිරීම y ආසන්න වශයෙන් සමානයි 0.4 කියලා ගන්න පුළුවන්. එතකොට අපිට ලියන්න පුළුවන් ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ආසන්න වශයෙන් සමාන වෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 0.4ට. එතකොට සිල්වර් ධනායන සාන්ද්‍රණය කියලා කියන්නේ 1.8 බෙදීම 0.4 ගුණ කිරීම 10^10 වෙනි බලයේ මවුල වර්ගය බෙදීම මවුල ඩෙසිමීටර ඍණ 6 වෙනි බලයේ බෙදීම ඩෙසිමීටර ඍණ 3 වෙනි බලයේ ඩෙසිමීටර ඍණ 3 වෙනි බලයේ. එතකොට දශම ස්ථාන එකක් දකුණට ගන්න පුළුවන්. එතකොට 18 බෙදීම 4. 18ට 4 ඒවා 4යි. 4 වරක් 4 16යි. එතකොට 18න් 16ක් අඩු වුනහම 2යි. දශම තිත අගට බිංදුවක් දැම්ම 20යි. 20ට 4 ඒවා 5යි. 5 වරක් 4 20යි. ඉතිරි නැහැ. සෙල්සියස් අංශක 25 දී ඝන ඩෙසිමීටරයට මවුල 0.2ක සාන්ද්‍රණයක් තියෙන බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය සිල්වර් ක්ලෝරයිඩ් වලින් සංතෘප්ත කරපුවාම සිල්වර් ධනායන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 4.5 ගුණ කිරීම 10^10ක් වෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව කොච්චරද? එතකොට
සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව ඝන ඩෙසිමීටරයට මවුල y. සිල්වර් ධනායන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල y. ඒතර අපිට පැහැදිලි මේ බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුල සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව ඝන ඩෙසිමීටරයට මවුල 4.5 ගුණ කිරීම 10 වන බව. එතකොට මේ ගණනය කිරීමෙන් ලැබෙන ප්‍රතිඵල වලින් අපිට තේරුම් ගන්න තියෙන දේවල් මොනවද? සෙල්සියස් අංශක 25 දී සංශුද්ධ ජලය තුල සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව ඝන ඩෙසිමීටරයට මවුල 1.342 ගුණ කිරීම 10.5යි. කියන්නේ සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව ගොඩක් අඩු බව අපිට පැහැදිලි. ඒ නිසායි අපි කියන්නේ සිල්වර් ක්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රාව්‍යයි කියලා. එතකොට සිල්වර් ක්ලෝරයිඩ් බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුල දිය කරන අවස්ථාවේදී එතකොට බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයටත් සිල්වර් ක්ලෝරයිඩ් වලටත් පොදු අයනයක් තියෙනවා. ඒ ක්ලෝරයිඩ් අයනය. එතකොට බේරියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුල සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව සංශුද්ධ ජලය තුල සිල්වර් ක්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාවට වඩා අඩු වෙලා තියෙනවා. එතකොට පොදු අයන ආචරණයට එකඟයි මේ ගණනය කිරීමෙන් ලැබුණු ප්‍රතිඵල.